විජයාරාම පොසොන් කලාපය ඇතුළු වීම. විමාන බලන්න කොච්චර සුන්දරද. ඕකේ නම් මං ගියා ඒක පසුපසින් ඈ. නර කුල නැත ඉපදී අප බෝසත් එක. පොඩ්ඩක් ඉන්නකෝ තාත්තේ. ඥානවන්ත ලෙස කාලය ගත කෙරුවා මහ වනයක. 80,000 මතුරන්ගේ රෑ වැඳලා යක යවිලා. අනේ මේ මෙතන ඉඳන් බලන්න නෑ අනේ යන් යන්න. පොඩ්ඩක් ස්ටොප් කරා. මට අනුකම්පා කොට උදව් කරනවා හිතවත. කුමක්ද නුඹ මගෙන් බලාපොරොත්තු වන උදව්ව? මේ මගේ දරු පැටියා ඩිංගිත්තක් වඩා ගන්න හිත. ඇයි නුඹ කොහේ යන්නද? අනේ හිතවත, මට අධික පිපාසයක් දැනෙනවා. වන මැද විය පාරකින් පැන් පොදක් බී මා විකසෙන්නම් හිතවත. නුඹ හිතන්න එපා මම අඥානයෙක් කියා. ඇයි? මම හොඳින් දැන සිටින්නේ නුඹ කවරෙක්ද යනුවක්. අනේ හිතවත, මං ඔබට කියනවා මාව වරදවා වටහා ගන්නට එපාය කියා. මේ දින මිනී කන යක්ෂ ස්ත්‍රියක්. අනේ ඒ නිසා මේ මගේ දරුවා ඩිංගි මට අයිති නැති දෙයක් මම කැමති නෑ. මගේ මිත්‍රයින් හතර දෙනෙක්ව මරාගෙන කෑවේ කවුද කියා අපේ මේ සිඟිති පුතා ගැන හිතලා නතර වෙන්න ස්වාමී. ස්වාමීනි, අපි නතර වෙන්න එපා ස්වාමී. පපුවක් දැන් දැද්දට ඔය ඇත්තට. අමාගේ බිරිඳටයි දරුවටයි මෙහෙම කරන්න. යක්කම නැත්ත රැවටෙන්න එපා. මේ මගේ බිරිඳ නෙවෙයි, යක්ෂණියක්. ඒ වගේම පුන්සිරි අතුආරච්චි මහත්මයා විසින් දෙවන පින් සමාදන් කරමින් තවත් ගම් පංචායතනයේ කළා සිදු තියෙනවා කරන අභියෝග. නේ ඔයා යනවනේ වීඩියෝ එකක්වත් කරගන්න නෑ. සම්මා බුදු තිරස මැදින් ආසිරි පැතුමක් දෙනවා. නැති ඉතුරුකම් අසිරිය දෙස ලක් වෙනවා. ඉන්දා පමන් පැතුමක් අරගෙන යනවා. සම්මා සම්බුදු සරණයි හැමදෙන සිරි රැකගෙනවා. ආදර බර පියතුමාට දැන් ළඟ වෙනවා. ආදර පියමිය සංඥා පිරිසිදු ඇය එනවා. ලොකු මුදලක් අතට තියෙන බුදු තොරණට දෙනවා. මෙපින් බලෙන් මේ දෙන්නා නිර්වාණයට යනවා. සීයට පින්පතා යන්න කුණු පුරුෂා නොපෙනෙනවා. කරපු පිනේ බල මගින් සීයා නිවනට යනවා. සම්මා බුදු සරණයි සාමුත කුඩු වෙනවා. විසුණු කතරගම දෙවියන් ආදර පුතු රැක දෙනවා. දැනට රෝග දුර වෙලා අර ඉන්නවා අහගන්න. ආදර පරණ බෞද්ධ රට ඉක්මන සුව දෙන්න. හැදුන මානසික රෝග සුවපත් කරගන්න. ඔයාට සිල් වදනවා ඉක්මනින්ම සුව වෙන්න. සිරි අපුආරච්චි නැති සඳ තොරණට එනවා. දෙමව්පියන් සිහි කරලා ආධාරය අත දෙනවා.. දුන්නට ආධාරය කරනවා උපහාරය ආදර බර පුන්සිරි මැදි දෙවියන් අට බාරය. ඒ වගේම බොහෝ පුතාට ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා ඉහළම ඉඳලා තොරන් රාජයා අභියස සිට. එම වෙනට කියලා චන්දිමා මැතිණිය ආදරණීය අම්මා තාත්තා චන්දිමා සහ රත්න කුමාර ප්‍රාර්ථනා කරනකොට W.A. Sunil නැසීගේ පියතුමාට පින් අනුමෝදන් කරමින් W.A. දෙව්මිනි ඉහළගම ඉඳලා දෙව්මිනි දියණිය ආශිර්වාද එකතු කරලා තියෙනවා. අපි ප්‍රාර්ථනාව එකතු කරන්නට සූදානම් වෙනවා මේ විදිහට.